එදිනදා ජීවිතයේදී අපිට හුඟක්ම භාවිතා වෙන දෙයක් තමයි මේ බයෝඩේටා එකක් කියන්නේ. ඉතින් බයෝඩේටා එකක් කියන්නේ ඔයා ගැන විස්තර තියෙන පත්‍රිකාවක්. එහෙම නැත්නම් ජීවදත්ත පත්‍රිකාවක් කියලා මේක හඳුන්වනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ ජීවදත්ත පත්‍රිකාවක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි සාමාන්‍ය මේ වර්ඩ් කෝස් එක හරහා කරන්නේ මේ එපිසෝඩ් මාලාව හරහා කරන්නේ ඕගොල්ලන්ගේ එදිනදා ජීවිතයේදී වර්ඩ් භාවිතා වෙන මූලිකාංග උගන්වන එක. ඉතින් ඔයා තාමත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් රතු පාට subscribe button එක ඔබලා ඒ ළඟම තියෙන bell icon එක ඔබන්න ඉස්සරහට අපි දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් දැන් යමු අපි වීඩියෝ එකට. ඉතින් කලින් වගේම අපි මුලින්ම page setting කරගන්න ඕනේ. ඉතින් මම layout tab එකට යනවා. ගිහලා margin එකට යනවා. ඉතින් margin එක 0.5ක් තියාගන්නවා මම. තියාගෙන ඉවරලා මේක portrait කරගන්නවා. ඊට size එක මම ගන්නවා A4 size එකක් විදිහට. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ document එක A4 size එකක් වෙලා තියෙනවා. හරි ඉතින් බයෝඩේටා එකක් නිසා මං හෝම් යනවා. ගිහලා කැලබ්‍රි ෆොන්ට් එකම තියාගන්නවා. සාමාන්‍ය භාවිතා කරන ෆොන්ට් එකක් විදිහට. නිසා මං කැලබ්‍රි ෆොන්ට් එක තියාගෙන ගහනවා බයෝඩේටා. ඊට පස්සේ බයෝඩේටා එක ගිහුවට පස්සේ මේකට දැන් නම දෙන්න ඕනේ. ඉතින් ඒකට මම මේ බුලට් කියන එක යොදා ගන්නවා. ඉතින් ඔයා පේන්නේ නැති එක කෙලෙවල් එකක් කරනවා. ඉතින් මම මෙතන දෙනවා name. ඊට පස්සේ මම දෙනවා date of birth. ඊට පස්සේ මම දෙනවා blood group. ඊට පස්සේ email. ඊට පස්සේ මම දෙනවා education qualification. අන්තිමටම job experience කියන. ඉතින් ඔයාලට පේනවා දැන් බයෝඩේටා එක මම ටයිප් කළා. ඊළඟ බයෝඩේටා එකෙන් භාගයක් කොලෙන් භාගයක් බයෝඩේටා එක නැහැ. දැන් මම මොකද කරන්න ඕනේ? ඉතින් මම මේ ටික මුලින්ම select all කරනවා. select all කළා මේ ටික මුලින්ම bold කරනවා. ඊට පස්සේ මට මෙතන education qualification දැන්ට මට ඕන නම් සාමාන්‍ය වගුවක්. ඉතින් තාම මම ටේබල් ගණන් කරලා නැහැ. උඹට පේන බයෝඩේටා කියන එක. ඉතින් මම ඒක බෝල්ඩ් කරලා අන්ඩර්ලයින් කරලා මුලින්ම size එක ලොක් කරගන්නවා. සාමාන්‍ය ප්‍රමාණයට ගණන්ලා ඒක send එකට ගන්නවා. ඊට පස්සේ මේ name කියන එක මම tab එක දෙපාරක් ඔබනවා. tab එක දෙපාරක් ඔබලා ඉවරලා ඊට පස්සේ මම යොදනවා උණ. ඉතින් මම මේකේ දානවා O level result. ඒ වගේම මෙතන A level. O level A level result දාන්න මම ඒ වගේ තියා ගන්නවා. ඊට පස්සේ මම නැවතත් කලින් වගේම ටැබ් එක ඔබනවා. ඔබලා ඉවරලා කලින් වගේ හරි. දැන් ඒත් පේනවා ඔයාලට දැන් මේ කොලේ තව හුඟක් ඉඩ තියෙනවා. සාමාන්‍යයෙන් ඇප්ලිකේෂන් ෆෝම් එකක් රූල් අතර පරතරේ තියෙනවානේ. සාමාන්‍ය දෙකක් විතර රූල් අතර පරතරේ තියෙන්න ඕනේ. ඉතින් ඕලෙල්ල විෂයන් 9ක් තියෙනවා. ඉතින් මම එකට දාන්නම් දැන්ට A B C විෂයන් 9 මේ විදිහට මම අර වෙලා එතන රූල් අතර පාඩතරේ මම අඩු කර ගන්නවා එකකට. ඊට පස්සේ එල් ප්‍රධාන විෂයන් 3ක් එක්ක සබ්ජෙක්ට් 4ක් කරනවා ඉංග්‍රීසිත් එක්ක. ඊට පස්සේ මම ඒකට නැවත නම්බරින්ම යොදනවා. ඊට පස්සේ අන්තිමට ඉංග්‍රීසි. ඔය විදිහට දාගන්න පුළුවන් අපිට විෂය. ඊට පස්සේ ඒ අදලත් රූල් අතර පරතරේ
මේ විදිහට අඩු කරගන්න පුළුවන්. හරි ඉතින් අපි බයෝඩේටා එක අට බලා ගන්න පුළුවන් හුඟක් දුරට වැඩ අවසන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන ලොකු ඉඩක් තියෙනවා. ඉතින් ඒ නිසා මම කියන්නේ රූල් අතර පරතරේ හුඟක් අඩු කරගන්නවා. එහෙම අඩු කරලා ඉවරලා. ඊට පස්සේ මෙතන අපිට ඕනේ අපේ රූපයක් කලවන්න. සාමාන්‍යයෙන් එකට උණු කොහොමද දකුණු අත පැත්තෙන් අපේ රූපයක් අලවන්න ඕනේ. ඒකට මම ඊට පස්සේ shapes වලට ගිහිල්ලා ගන්නවා කොටුවක් යම් කිසි ප්‍රමාණයක මේ විදිහට අපේ ෆොටෝ එකක් අලව ගන්න ඕනේ. ඉතින් මම මේක ගිහිල්ලා කලින් වගේම ෆිල් ගිහිල්ලා දෙනවා මෙතන. ඒ වගේම අවුට්ලයින් එක ප්‍රමාණය වැඩි කරලා කලර් එක විදිහට බ්ලැක් කලර් එක තෝරගන්නවා. ඉතින් මේ විදිහට බයෝඩේටා හදාගත්ත හැකි. ඊට පස්සේ අන්තිමට අපේ අත්සනයි දිනේ ඕනේ. ඒ දෙක වෙනුවෙන් ඊට පස්සේ මම මෙතන ඩේට් කියලා දෙනවා. මෙතනින් අර්සන මම මෙතන අර්සන සිග්නේචර් කියන එක ලබා දෙනවා. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ බයෝඩේටා එක කම්ප්ලීට්ලි හැදිලා අවසానයි. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට තියෙන මේක තියෙන සම්පූර්ණ වගේ විස්තර පුරවන්න. ඉතින් මේ පුරවලා ඔයාලට පුළුවන් මේ බයෝඩේටා එක විදිහට මේක ඔයාලට ආයුධ පටලක විදිහට යොමු කරන්න. ඉතින් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක ගිහුවොත් අපි දාන වීඩියෝස් ඉස්සරහට ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි EDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.